Hello everyone. අද දවසේ ඔයාලට මම කියලා තින්නේ පෙන්වන්න බෑ. අල්ලන්නේ දිරවන්නේ නැහැ. රුස්සන්නේ නැහැ. මෙන්න මේ අදහස ඉංග්‍රීසියෙන් කොහොමද ප්‍රකාශ කරන්න කියලා. මට යාව අල්ලන්නේ පේන්න බෑ. දිරවන්නේ. එහෙම නැත්නම් අපි කියනවා රුස්සන්නේ. I can't stand. අපි භාවිතා කරන්නේ stand කියන verb එක. නමුත් මේක සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ නැත අර්ථයේ වාක්‍ය තුල. ඒ අනුව can't stand කියලා පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් stand කියලා කියන්නේ කුඩා මේසය, මැස්ස, හිට ගන්නවා, විශේෂයෙන්ම stand up කියද්දි හිට ගන්නවා, ඒ වගේම යමක් කෙලින් කරලා තියෙනවා stand, ඒ වගේම නැවතුම්පොළ, ඒකනේ බස් stand කියලා කියන්නේ. බස් නැවතුම්පොළට අන්න ඒ වගේ අර්ථ දෙන මේ ක්‍රියාපදය අපි භාවිතා කරනවා රුස්සනවා. එහෙම නැත්නම් යම් දෙයක් දරනවා tolerate කියන idea එක ගෙනත් දෙන verb එකක්. ඉතින් අන්න ඒක තමයි අපි භාවිතා කරන්නේ can't සමග. මේ වාක්‍ය රටාවේදී I can't stand him. මට ඔහුව දිරවන්නේ මට ඔහුව රුස්සන්නේ නැහැ. I can't stand her. මට ඇයව දිරවන්නේ මට ඇයව අල්ලන්නේ නැහැ. මට යාව රුස්සන්නේ නැහැ. මෙන්න මේ අදහස ප්‍රකාශ කරන්නේ මෙන්න මේ විදිහටයි. මට ඔයාව අල්ලන්නේ පේන්න බෑ දිරවන්නේ මූණටම කියලා දානවා. I can't stand you. I can't stand you. මට පොලිම් වල ඉඳීම අල්ලන්නේ මට නම් පෙන්වන්න බෑ දිරවන්නේ නෑ මට ඒක හරියන්නේ නෑ රුස්සන්නේ නෑ. I can't stand අන්න ක්‍රියාපදයක් අපිට අවශ්‍යයි. be කියන ක්‍රියාවට ing යොදලා තමයි දැන් අපි පාවිච්චි කරන්නේ. I can't stand being in queues. I can't stand being in queues. Being ඉඳීම. Being in queues පොලින් වල සිටීම ඉඳීම. I can't stand being in queues. මට පොලින් වල ඉන්නවයි කියන එක අල්ලන්නේ නෑ දිරවන්නේ නෑ. මට මේ ප්‍රමාද වෙනවයි කියන එක නම් රුස්සන්නේ නෑ. I can't stand being late. අන්න නැවතත් අපිට මෙතන adjective එකක් යොදා ගන්නවා. ඒ නිසා අපිට ක්‍රියාපදයක් ඕනේ වෙනවා be කියලා. නමුත් be කියන ක්‍රියාපදේ එකවර යොදා ගන්න බෑ මේ වාක්‍ය රටාව අනුව. අපිට මෙතෙන්ද අවශ්‍ය වෙනවා එහි gerund එක නාමපදයක් සේ භාවිතය. ඒ අනුව ing එකතු කරලා අපි noun එකක් කරගෙන මෙහෙම කියනවා. I can't stand being late. මට මේ පරක් වෙනවයි කියන එක නම් අල්ලන්නේ නෑ. අපිට මේ දේශපාලකයෝ අල්ලන්නේ පේන්න බෑ දිරවන්නේ රුස්සන්නේ ඕකනේ මේ දවස්වල කියන්නේ. We can't stand these politicians. We can't stand these politicians. සමහරු කියනවා මෙහෙම මට දේශපාලනය හරියන්නේ නෑ දිරවන්නේ රුස්සන්නේ නෑ. I can't stand politics. I can't stand politics. අපිට ඕන නම් ඒකට මෙහෙමත් එකතු කරන්න පුළුවන්. මට දේශපාලනය දිරවන්නේ හරියන්නේ නෑ. විශේෂයෙන්ම ලංකාවේ තියෙන I can't stand politics, especially available in Sri Lanka. I can't stand politics, especially available in Sri Lanka. ඇයට මාව අල්ලන්නේ පේන්න බෑ දිරවන්නේ නෑ එයාට මාව රුස්සන්නේ නෑ. She can't stand me. She can't stand me. ඇයට මාව අල්ලන්නේ පේන්න බෑ දිරවන්නේ රුස්සන්නේ. අන්න එහෙම කියලා අපි තවදුරටත් මේ වගේ කොටසක් කියනවා. මම දන්නේ නැහැ එයාට මොනවා වෙලාද කියලා. මම දන්නේ නැහැ එයාට මොනවා වෙලාද කියලා. She can't stand me. I don't know what has happened to her. She can't stand me. I don't know what has happened to her. ඇයට මාව අල්ලන්නේ නැහැ. පේන්නේ නැහැ. රුස්සන්නේ නැහැ. මටත් එයාව රුස්සන්නේ නැහැ. අන්න ඒ අදහස පෙරලා නැවත එම ක්‍රියාවම කියනකොට අපි කෙටි ක්‍රමයක් පාවිච්චි කරනවා. මම ඊට කලින් මගේ වීඩියෝ වලදී මේක කියලා දීලා තියෙනවා. බලන්න ඒ අය මේක මතක් කරගන්න vice versa. She can't stand me and vice versa. She can't stand me and vice versa. මටත් එහෙමම තමයි. මට මේක තවදුරටත් අල්ලන්නේ නැහැ. පේන්න බෑ. රුස්සන්නේ නැහැ. I can't stand this anymore. I can't stand this anymore. එහෙම කියනකොට අහගෙන ඉන්න කෙනා මෙහෙම කියනවා. ඔයාට මේක තවදුරටත් රුස්සන්නේ නැත්නම් ඔයාට යන්න පුළුවන්. If you can't stand this anymore, you can leave. If you can't stand this anymore, you can leave. අන්න ඒ විදිහට ඔයාගේ කතා බහ ලස්සන කරගන්නට රුස්සන්නේ නැහැ, දරන්න බෑ, අල්ලන්නේ නැහැ,
පෙන්වන්න බෑ මෙන්න මේ වගේ අදහස ගෙන දෙන can't stand මින් ඉදිරියට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ අපූර්ව ඉංග්‍රීසි ව්‍යාකරණ වාක්‍ය රට ඇතුළු සියලු දේ ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මම අලුතින්ම ආරම්භ කරන නේවාසික පුහුණු කඳවුරු වලට එහෙම නැත්නම් ඔන්ලයින් පන්ති වලට ඔයා සහභාගී වෙන්න කැමැත්තක් දක්වනවා නම් තිරේ ඇති අංකයට WhatsApp voice message එකක් එවන්න අමතක කරන්න එපා.